ගෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම අද මේ ඔයාලා එකතු වෙලා ඉන්න රිෂාන් කයි YouTube channel එකෙන් ගෙන තවත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ගන්න තියෙන වීඩියෝ තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එක. අන්න ඒ වගේ වීඩියෝ එකක් කොහොමද අපි ලේසියෙන්ම අදාගන්නේ කියලා බලමු අපි වීඩියෝ එකට ගිහින්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පාළ තියෙන රත් subscribe button එක පාරක් touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි යම් වීඩියෝ එකට ගිහින් බලමු මේ වීඩියෝ එක කොහොමද හදාගන්නේ කියලා. හරි ඔයාලට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Capcut application එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න. එහෙම open කරගෙන ඔයා මෙතන search bar එකේ ඔයා මෙන්න මේ විදිහට search කරගන්න Capcut කියලා. හරි එහෙම search කරගත්තාන් පස්සේ ඔයාට මේ වගේ app එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ app එක තමයි ඔයා download කරගන්න ඕනේ. හරි ඔයාට මේ app එක Play Store app එකෙන් ඔයා ගන්න බැරි වුණොත් මම description එකේ දාලා තියන්නම් මේ app එකේ link එක. ඔයාට පුළුවන් ඒ link එක touch කරලා ලේසියෙන්ම මේ app එක download කරගන්න. හරි මම එනම් මේ app එක මේ විදිහට open කරගන්නවා. හරි මේ app එක මුලින්ම open කරගත්තාන් පස්සේ අපිට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආට ගන්න තියෙන මේ උඩම තියෙන new project කියන එක touch කරගන්න. හරි ඒක touch කරගත්තාන් පස්සේ ඔයාගේ gallery එකේ තියෙන photo සහ video මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ආට ගන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙන පොඩි video clip එකක්. අන්න ඒ video clip එක download කරලා මෙතනට add කරගන්න. හරි මම එනම් මේ download කරගත්ත video clip එක මෙතනට add කරගන්නවා. හරි මම මේ විදිහට වීඩියෝ ට්‍රිප් එක මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ආට ගන්න තියෙන්නේ මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක ඩිලීට් කරගන්න. හරි ඊට පස්සේ ආට බලා ගන්න පුළුවන් මේ යටම තියෙනවා මෙන්න මේ වගේ tool වගේ. ඔයා මෙන්න මේ format කියන එක ටච් කරගන්න. හරි ඒක ටච් කරලා මේ 916 කියන එක select කරගන්න. හරි ඊට පස්සේ ආට ගන්න තියෙන්නේ මෙන්න මේ plus icon එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ආට ගන්න තියෙන්නේ මෙතනට ෆොටෝ හතරක් සිලෙක්ට් කරගන්න. හරි මම එනම් මෙතනට ෆොටෝ හතරක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ හතරක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ add කියන එක ටච් කරගන්න. හරි මම මේ විදිහට මෙතනට ෆොටෝ හතරක් මෙතනට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ආට ගන්න තියෙන්නේ මෙන්න මේ audio කියන එක ටච් කරගන්න. හරි ඒක ටච් කරලා මේ sound කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ file icon එක ටච් කරලා මෙන්න මේ from device කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ආට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ phone එකේ තියෙන හැම music එකම මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා music track එක. අන්න මේ music track එක තමයි ඔයා download කරලා මෙතනට add කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ music track එක මෙතනට add කරගන්නවා. හරි මම මේ විදිහට music track එක මෙතනට add කරගත්තා. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරලා මේ ෆොටෝ එකේ මෙන්න මේ කළු පාට frame එකේ ගානට මේ ෆොටෝ එක මේ විදිහට හදාගන්න. මේ හැම ෆොටෝ එකක්ම මේ කළු පාට frame එකේ ගානට මේ ෆොටෝ ටික මේ විදිහට හදාගන්න. හරි ඊට පස්සේ ආට ගන්න දෙන්නේ මේ ෆොටෝ වල ඩියුරේෂන් ටික අඩු කරගන්න එක. හරි එහෙනම් ඔයා මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරලා මේ පළවෙනි ෆොටෝ එකේ ඩියුරේෂන් එක වදා ගන්න ඕනේ 2.4කට වගේ. හරි ඊට පස්සේ දෙවෙනි ෆොටෝ එකත් වදා ගන්න ඕනේ 2.4කට වගේ. හරි ඊට පස්සේ තුන්වෙනි එකත් වදා ගන්න ඕනේ 2.4කට වගේ. හරි ඊට පස්සේ ඔයා හතරවෙනි ෆොටෝ එක අදා ගන්න ඕනේ 1.5කට වගේ.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ඇනිමේෂන් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ කොම්බෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇනිමේෂන් ටිකක්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ zoom 1 කියන ඇනිමේෂන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්න. හරි මේ හැම ෆොටෝ එකකටම මේ zoom 1 කියන ඇනිමේෂන් එක තමයි ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ. හරි මම එනම් මේ zoom 1 කියන ඇනිමේෂන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ හරි ලකුණ ටච් කරගන්න. හරි මම මේ විදිහට මේ ඇනිමේෂන් ටික මේ ෆොටෝ අතරට මේ විදිහට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයිමත් මෙන්න මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ අයිකන් එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක්. ඉතින් මේ ඉෆෙක්ට් එක තමයි ඔයා ෆොටෝ අතරටම සිලෙක්ට් කරගන්න ඕනේ. හරි මම එනම් මේ ෆොටෝ අතරට මේ ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ මේ හරි ලකුණ ටච් කරගන්න. හරි මම මේ විදිහට මේ ෆොටෝ අතරටම මේ ඉෆෙක්ට් එකම සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ සුදු පාට කොටුව උඩ මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට දකුණු අත පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන් ඩන් කියලා ඉෆෙක්ට් එකක්. අන්න ඒක මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරලා මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ හැම ෆොටෝ එකටම මෙන්න මේ සුදු පාට අයිකන් එක මේ විදිහට පාරක් ටච් කරලා අන්න ඒ ඉෆෙක්ට් එකම සිලෙක්ට් කරගන්න. හරි මම එනම් මේ ඉෆෙක්ට් එකම මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක සේව් කරගන්න කියලා. හරි එහෙනම් මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඒක ටච් කරලා මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරගන්න. හරි වැඩිම කළා මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක මේ විදිහට සේව් කරගන්න. හරි. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයාපත්තෙන් තියෙන bell icon එකත් ඕල් දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ වැදගත් වීඩියෝ එකක් ආපු ගමන් වගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න.